මොනවා හරි බලෙන්ද කියලා කිසි ගතියක් නෑ නේද බං? පට්ට කම්මැලි. මොනවා හරි කරමුද බං අපි? මොනා කරන්නද බං? ගෙදරට වෙලා යමු. දැන් වෙලාවක් නෑ බං. හොඳ කඩේකින් කන්න යන්න. ඔව්. මම කන්නේ. උඹ ගිහලා කා. වෙලාවක් නෑ බං. උඹ කොයි වෙලේද බං කෑවේ? මම කාලා ඉන්නේ. උඹ ගිහලා කා. එහෙම හරියන්නේ නෑ බං, යනවා නම් දෙන්නම කන්න ඕනේ. උඹ මාර ඩයල් යන්න එපා. කොයි වෙලේ කෑවද බං දන්නේ නෑ. එහෙනම් ඇවට ඇවිල්ලා තියෙන ඇවට බලන්න යන්න. ඔය මොකද බං ඔය? ඔව් බං. මේ දවස්වල සල්ලි නෑ. මේ ගා ගන්න තියෙනවා. උඹලා ගිහලා ඉවරයි. අවුලක් නෑ. උඹලා මාර මිනිස්සුනේ කොයි වෙලේ බැලුවත් ජොබ් කරන පැය 24 ජොබ්. බැලුවොත් සල්ලි නෑ. මාර සල්ලිකාරයෝ උඹලා. මේ ඇවට ඕනේ නෑ වරෙන් යන්න. මේ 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 අරුන්ගේ මල ගෙදර තියෙනවා. හරිද? වැඩකුත් නැති එකේ එහෙට ගිහිල්ලා උට පොඩි උදව්වක් කර දීලා එමු බං. ඔය මොකද බං ඔය? ඔව් මේ මට පොඩි වැඩක් තියෙනවා. ටයිම් එක නෑ. බයික් හදන්න තියෙනවා. උඹලා ගිහලා ඉවරයි. මං ඉන්න. උඹට බයික් කියන්නේ නෑනේ බං. ඔව් මේ තාත්තගේ බයික් එක. මේක හදන්න තියෙනවා. උඹලා ගිහලා ඉවරයි. මං පස්සේ එන්න. උඹලත් එක්ක කිසි වැඩක් කරන්න බෑ බං. උඹලගේ ඔය වැඩවලට ඔළුව විකාර වෙනවා බං. උඹලත් එක්ක වැඩ කරනවා නම් බොන්න ඕනේ බං. බයි යනවා යන්න රෙද්ද. ආ බොමු බොන්න ඕනේ. මොනවාද සුදු මොනවද කළු මොනවද? මං ලෑස්තිලා ඉන්නේ රුපියල් 5000ක් විතර දාන්නම්. අපිට පුළුවන් වැඩේ කරන්න. දැන් උඹට වැඩ තියෙනවා කියලා කිව්වා නේද? ඒක අවුලක් නෑ බං. ඒක මොකක් හරි මැනේජ්මන්ට් එකක් ගමු. මොනවද කියලා ටක් කරමු. සුදු මොනවද කළු මොනවද? උගේ ආච්චිට.